ඔබගේ දරුවා ඔබගේ වාහනය රැගෙන යාමේදී ඔහුගේ හෝ ඇගේ ආරක්ෂාව පිළිබඳ කොතරම් දුරට සැලකිලිමත් වෙනවාද. ඔබ දැනටමත් යම් කිසි ආරක්ෂක ක්‍රමවේදයක් භාවිතා කරන්නෙක් විය හැකි. එහෙත් එම ක්‍රමවල නිවැරදි භාවිතය සහ වෛද්‍ය විද්‍යාත්මක පසුබිම පිළිබඳ ඔබට අවබෝධයක් තිබෙනවාද. සීඩ් බෙල්ස් මේ පිළිබඳ ඉතා වැදගත් සහ වැඩිදුර සාකච්ඡාවක් ඉදිරි වීඩියෝකදී අප ගැනීමට බලාපොරොත්තු වෙනවා. එහෙත් කෙටියෙන් කිව්වොත් සීඩ් බෙල්ටයකින් සිදු කරන්නේ හදිසි වාහන ගැටීමකදී ගට්ටනයකදී වාහනයේ සිදුවන මන්දනය ඔබගේ ශරීරයට දැනීමට ඇති අවස්ථාව අඩු කිරීම සහ ඔබ වාඩිවී සිටින ස්ථානයෙන් ඉදිරියට විසිවී ඔබ ඉදිරියේ තිබෙන වාහන ඇතුළත තිබෙන දේක ගැටීමට ඇති හැකියාව අඩු කිරීමයි. මෙහිදි දරුවන් ගැන කතාකරොත් ඔවුන්ව මෙම ඉදිරියට විසිවීමේ හැකියාව ඉතාමත් වැඩියට හේතුව දරුවන්ගේ ඇති ශරීර වීපාත්මක ස්වරූපය හිදී දරුවන්ගේ හිස ප්‍රදේශය ශරීරයට සාපේක්ෂ වැඩි බරකින් යුක්තවීම නිසා ඔවුන්ව ඉදිරියට විසිවී හිස ප්‍රදේශය වාහන ඇතුළේ තිබෙන ඩෑශ්බෝඩ් එක හෝ හමතන්න වින්ස්ට්‍රීන් එක ගැටීම ඉතාමත් බරපතල හානින් සිදුවිය හැකි. එම නිසා මෙම සීඩ් බෙල්ස් එමතන්න දරුවන්ට නම් දරුවන්ගේ චයිල් කාසීට් එකක් මෙම අනතුරු අඩු කර ගැනීමට ඉතාමත් වැදගත් වෙනවා. දරුවන්ට මෙවැනි ගට්ටනයකදී ඇතිවිය හැකි තුවාල හිසට ඇතිවිය හැකි තුවාල සහ මරණයන් 60-70% ප්‍රමාණයකින් අඩු කර ගැනීමට මෙවැනි චයිල් කාසීට් එකක් වැදගත් වන බව නවීන සමීක්ෂණවලින් පෙන්වා දී තිබෙනවා. එහෙත් මෙම ආරක්ෂාව ඔබගේ සාමාන්‍ය වැඩිහිටි සීඩ් බෙල්ට් එකකින් දරුවෙකුට ලබා දිය හැකිද? වැඩිහිටි සීඩ් බෙල්ට් එකක කොටස් දෙකක් තිබෙනවා. ෂෝල්ඩර් ස්ට්‍රැප් එක සහ ලැප් ස්ට්‍රැප් එක යනුව. එනම් අප සීඩ් බෙල්ට් එකක් පැළඳීමෙන් පසු අපේ උරෙහි සහරහා වැටෙන කොටස ෂෝල්ඩර් ස්ට්‍රැප් එක විදිහටත් අපේ උකුල හරහා වැටෙන කොටස් ලැප් ස්ට්‍රැප් එක විදිහටත් හඳුන්වනවා. මෙම ඡායාරූපයෙන් දැක්වෙන අන්දමට මෙවැනි ඇඩල්ට් කාර් සීට් බෙල්ට් එකක් දරුවෙකුට පැළඳීමේදී ෂෝල්ඩර් ස්ට්‍රැප් එක වැටෙන්නේ ගොඩක් දුරට එම දරුවාගේ බෙල්ල ප්‍රදේශය හරහා ගෙල ප්‍රදේශය හරහා. ඊට අමතරව ලැප් ස්ට්‍රැප් එක ගොඩක් දුරට දරුවාගේ බඩ ප්‍රදේශයට තදවීමක් දකින්න පුළුවන්. එහිදී හදිසි ගට්ටනයක් සමහර විට හදිසි ඉරිංග තද කිරීමකදීවත් මෙම සීඩ් බෙල්ට් එක දරුවාගේ ගෙල ප්‍රදේශය තදවීමට ලක් වී දරුවට හුස්ම ගැනීම අපහසුතාවයක් සමග ඉතාමත් බරපතල තත්ත්වයක් උදා වෙන්න පුළුවන්. ඊට අමතරව ලැප් ස්ට්‍රැප් එක තදවීම නිසා දරුවාගේ උදර අවයවවලට එනම් අක්මාව එමත් නැත්නම් ලීහාව සහ බඩවැල් ආශ්‍රිත තුවාල ඇතිවි ඉතාමත් බරපතල තත්ත්වයක් උදා වෙන්න පුළුවන්. එම නිසා මෙවැනි ඇඩල්ට් සීඩ් බෙල්ට් එකක් කිසිසේත්ම දරුවෙකුට යෝග්‍ය වන්නේ නැහැ. චයිල්ඩ් කාර් සීට්ස් මෙහිදී ඔබගේ දරුවාට නියමිත ආරක්ෂාවක් ලබා දීමට නම් මෙම චයිල්ඩ් කාර් සීට් එක නිවැරදිව භාවිතා කිරීමට ඔබ දැනගත යුතුයි. එහිදී හොඳ තත්ත්වයේ චයිල්ඩ් කාර් සීට් එකක් මිලදී ගැනීමේ දක්වා එම කාර් සීට් එක භාවිතා කරන නියම විද්‍යාත්මක ක්‍රමවේදය දැන ගැනීම ඉතාමත් වැදගත්. මෙම චයිල්ඩ් කාර් සීට් එක අපි භාවිතා කරන්න ඕනේ ඔබගේ වාහනේ කොයි සීට් එකේද. සමීක්ෂණාශ්‍රිතව සහ විවිධ ආයතනවලින් නිර්දේශ කර ඇති අන්දමට අවුරුදු 13 දක්වා දරුවෙකු අනිවාර්යෙන්ම වාහනේ පිටුපස සීට් එකේ පිටුපස ආසනයේ තැබිය යුතුයි. එම කාර් සීට් එක අප හැම විටම ඉන්ස්ටෝල් කර යුත්තේ වාහනේ දෙවැනි සීට් එක එහෙම නැත්නම් පිටුපස ආසනයේ. මෙහිදී මෙම කාර් සීට් එක භාවිතා කරන ආකාරය ඔබගේ දරුවාගේ වයස අනුව වෙනස් වීමකට ලක් වෙනවා. rear facing and front facing කියන්නේ මොකක්ද? ඔබගේ දරුවා වාහනේ ඉදිරිපස බලාගෙන ඉන්න ආකාරයෙන් කාර් සීට් එකක් සවි කිරීම front facing ලෙසත් පිටුපස දෙස බලාගෙන සිටින ආකාරයෙන් සම්බන්ධ කිරීම rear facing ලෙසත් හඳුන්වනවා. American Academy of Pediatrics එහෙමත් නැත්නම් ඇමරිකානු ළමා රෝග විශේෂඥයන්ගේ සංගමය සඳහන් කරන අන්දමට මෙම rear facing method එක එහෙමත් නැත්නම් දරුවා පිටිපස්ස දෙස බලාගෙන ඉන්න ආකාරයෙන් මේ කාර් සීට් එක සම්බන්ධ කිරීම අවුරුදු 4 දක්වා නිවැරදි ක්‍රමය වෙනවා. එහිදී අවුරුදු 4 සිට 8 දක්වා ඔවුන්ගේ නිර්දේශය වන්නේ දරුවන් ඉදිරිය දෙස බලාගෙන සිටින ආකාරයේ front facing setup එකක්. ඇයි මේ rear facing කුඩා දරුවන්ට නිර්දේශ කරන්නේ? කුඩා දරුවන්ගේ ගෙල ප්‍රදේශයේ මාංශ පේශි වැඩිහිටියන්ට සාපේක්ෂව අඩු වර්ධන මට්ටමක තිබෙනවා. එහි ශක්තිමත්භාවය අඩු තත්ත්වයක තිබෙනවා. එමෙන්ම දරුවෙකුගේ හිසේ බර ශරීරයට සාපේක්ෂව
වැඩි තත්ත්වයක පවතිනවා. දෙවන කරුණ වන්නේ ඉදිරිපස ගැටීම් සහ පිටුපස ගැටීම් පිටිපසින් සිදුවන ගැටීම් සංසන්ධනය කිරීමේදී ඉදිරියෙන් සිදුවන ගැටීම් ඉතාමත් වැඩි මන්දන තත්ත්වයක එහෙමත් නැත්නම් වේගය ඉතාමත් ඉක්මනින් අඩුවීමේ ප්‍රවණතාවය පෙන්눔 කිරීම නිසා ඉදිරියෙන් සිදුවන අනතුරු අපේ ගෙල ප්‍රදේශයට සහ හිසට සිදුවන හානි ඉතාමත් වැඩි තත්ත්වයක පැවතීම. එසේනම් රියර් ෆේසිං මෙතඩ් එක භාවිතා කිරීමේදී කුඩා දරුවෙකු පිටිපසට හැරී තිබීම නිසා ඉදිරියෙන් සිදුවන ඝට්ටනයකට විරුද්ධව ඔහුට වැඩි ආරක්ෂාවක් ඉතාමත් හොඳ ආරක්ෂාවක් ලබා ගන්න පුළුවන්. මෙම කරුණු මත පදනම් වී උපතේ සිට අවුරුදු 4 දක්වා රියර් ෆේසිං මෙතඩ් එකට චයිල්ඩ් සීට් එකක් භාවිතා කිරීමත් අවුරුදු 4 සිට 8 දක්වා ෆ්‍රන්ට් ෆේසිං ආකාරයේ සීට් එකක් භාවිතා කිරීමත් ඉතාමත් වැදගත් ආරක්ෂක ක්‍රමවේදයක් වනවා. එසේනම් අවුරුදු 8න් පසු ඔබගේ දරුවාගේ ආරක්ෂාව සඳහා භාවිතා කළ හැකි කුමක්ද? ශ්‍රී ලංකාවේ බහුලව භාවිතා නොවුනත් අවුරුදු 8න් පසු භාවිතා කළ හැකි එක ක්‍රමයක් නම් බූස්ටර් සීට් එකක් භාවිතා කිරීම. බූස්ටර් සීට් එකක් කියන්නේ ඔබගේ වාහනයේ නිෂ්පාදකයා විසින් ලබා දුන් සීට් බෙල්ට් එකම ඔබගේ දරුවා සඳහා භාවිතා කිරීමට අදාළව දරුවාගේ උස වැඩි කර ගැනීම සඳහා භාවිතා වන එක ක්‍රමවේදයක්. එහිදී බූස්ටර් සීට් එක භාවිතා කිරීමෙන් ඔබගේ දරුවාගේ උස වැඩි කර දීම මගින් ෂෝල්ඩර් ස්ට්‍රැප් එකත් ලැප් ස්ට්‍රැප් එකත් නියමිත ප්‍රදේශයන්ට අනුකූල වන පරිදි සකසා ගත හැකියි. මෙහි සාරාංශය නම් උපතේ සිට අවුරුදු 4 දක්වා රියර් ෆේසිං මෙතඩ් එකේ චයිල්ඩ්ස් කාර් සීට් එකක්ද අවුරුදු 4 සිට 8 දක්වා ෆ්‍රන්ට් ෆේසිං කාර් සීට් එකක් අවුරුදු 8 සිට 13 දක්වා බූස්ටර් සීට් එකක් භාවිතා කර ගැනීම ඔබගේ දරුවාගේ ආරක්ෂාව සලසා ගැනීමට හොඳම ආකාරයයි. එහෙත් මතක තබා ගන්න මෙම හැම ස්ටෙප් ඩවුන් එකකදීම මේ හැම පියවරකදීම ඔබගේ දරුවාට ලැබෙන ආරක්ෂාව අඩුවන බව. එම නිසා වඩාත් උචිත වන්නේ මෙය පියවර මාරු කිරීම හැකිතාක් ප්‍රමාද කිරීමයි. මෙවැනි කාර් සීට්ස් භාවිතා කිරීමේදී දෙමව්පියන්ට මුහුණදීමට ලැබෙන අභියෝගාත්මක තත්ත්වය වන්නේ බොහෝ දරුවන් මෙවැනි කාර් සීට්ස් වලට දක්වන අකමැතිභාවයයි. එහෙත් කුඩා කල සිට භාවිතයට හුරු කිරීම සහ භාවිතය අතුරතුරදී දරුවාගේ උද්‍යෝගය පවත්වා ගැනීම මගින් බොහෝ දුරට මෙම අභියෝගය ජයගත හැකියි. එහෙත් මෙවැනි කාර් සීට් එකකින් ඔබගේ දරුවාට ලැබෙන ආරක්ෂාව පිළිබඳ සිතා බැලුව විට එවැනි අභියෝග ඉතාමත් නොසැලකිය හැකි තත්ත්වයක පවතිනවා. මෙවැනි ඔබගේ ජීවිතය සහ ඔබගේ ආදරණීයන්ගේ ජීවිතය ආරක්ෂා කර ගැනීමට අවශ්‍ය වෛද්‍ය විද්‍යාත්මක දැනුම ලබා ගැනීමට අපිත් සමග දිගටම රැඳී සිටින්න.